relative clauses, defining relative clauses, non-defining relative clauses. relative clauses කියලා කියන්නේ relative pronouns වන who, whom, whose, which සහ that යන එකකින් පටන්ගෙන එම පදවලට පෙර යොදන නාම පදය පිළිබඳව තොරතුරු ලබා දෙන වාක්‍යාංශ. ඒවට අපි කියනවා relative pronoun කියලා. defining relative clauses. නිශ්චිත පුද්ගලයෙකු හෝ දෙයක් පිළිබඳව තොරතුරු ලබා දීමට යොදන වාක්‍යාංශ. The people who called yesterday wanted to buy my car. ඊයේ කෝල් කළ මිනිස්සුට අවශ්‍ය වුණා මගේ කාර් එක මිලදී ගන්නට. මෙහිදී who called yesterday wanted to buy my car කියලා කියන්නේ defining relative clause. එහිදී define වෙන්නේ the people මිනිස්සු නිශ්චිතයි නිශ්චිත අය. ඊයේ කෝල් කරපු අය එයා නිශ්චිතයි. එනිසා එය who මගින් සම්බන්ධ කරලා එම වාක්‍යාංශය ලියලා තියෙනවා. මෙහිදී විශේෂයෙන්ම මිනිස්සු පිළිබඳව වාක්‍ය සම්බන්ධ කිරීමේදී who යොදනවා කර්තෘ පදය හඟවන වාක්‍යවල. The student who came island first is in our village. Who came island first is in our village කියන කොටසේ who came island first ඒ තමයි වාක්‍යාංශය. එතකොට දිවයිනේ ප්‍රථමයා වූ සිසුවා අපේ ගමේ සිටින්නේ. එතින්දිත් අපි who කර්තෘ පදයේ පිළිබඳව යොදන නිසා who මගින් එම වාක්‍යාංශය භාවිතා කරලා තියෙනවා. She was the woman who worked along for many years. Who worked along for many years කියලා කියන්නේ relative clause එක වාක්‍යාංශය. එතකොට she නැත්නම් woman පිළිබඳව තමයි එකෙන් විස්තර වෙන්නේ. ඒ නාම පදය. ඇය තමයි තනියෙන් වසර ගණනාවක් වැඩ කළ කාන්තාව. මෙහිදී මිනිස්සු පිළිබඳව කතා කිරීමේදී අපි who මගින් වාක්‍ය සම්බන්ධ වෙන්නේ වාක්‍ය තුල කර්තෘ පදය හැඟවීම සඳහා. The dancer whom we praised has a good family background. අපි අගය කළ නර්තන ශිල්පියාට හොඳ පවුල් පසුබිමක් තියෙනවා. Whom we praise has a good family background තමයි එතන වාක්‍යාංශය. මෙහිදී ඩාන්ස් ගැන කියවෙන්නේ. එතින්දී අපි බැලුවොත් මේ ඩාන්ස් කියන නාමපදයේ වාක්‍යවල මුල තිබුණත් ඒ ඇත්තටම කර්තෘ පදයක් නෙවෙයි. කර්ම පදයක්. අපි බැලුවොත් එහෙම we praise the dancer කියන එක තමයි එතන තියෙන්නේ. ඒතර we praise the dancer අපි අගය කළා නර්තන ශිල්පියාව. ආන්නේ අගය කරපු එක්කෙනා praise කියන ක්‍රියාපදයෙන් පස්සේ කර්ම පදයක් හැටියට තියෙන්නේ. ආන් එතින්දී ඒ කර්ම පදය අපි වාක්‍යවල මුලට ගෙනහල්ලා කර්ම පද හඟවන තැන්වලදී අපි whom පාවිච්චි කරනවා සම්බන්ධක පදයේ හැටියට. නැත්නම් වාක්‍යාංශය ආරම්භ කරන relative pronoun එක හැටියට.
ඒ අනුව තමයි the dancer whom we praise has a good family background කියලා තියෙන්නේ කර්ම පදයක් ලෙස යෙදිලා. The teacher whom you criticized in the meeting has resigned. ඔබ රැස්වීමේදී විවේචනය කළ ගුරුතුමා සේවයෙන් අයින් වෙලා තියෙනවා. මෙතෙන්දී you criticize the teacher. ඔබ ගුරුවරයා විවේචනය කළා. එතකොට the teacher කර්මපදය. එයා මුලට ගෙනහල්ලා තියෙනවා අපහු the teacher කියලා. එතින්දී අපි වාක්‍යාංශය ආරම්භ කරන්නේ whom මගින්. The teacher whom you criticize in the meeting has resigned. The doctor whom they trusted has cured the disease. ඔවුන් විශ්වාස කළ වෛද්‍යවරයා රෝගය සුවපත් කරලා තියෙනවා. එහෙනම් they trusted the doctor. එතකොට එතන they trusted the doctor කිව්වහම they කියන්නේ කර්තෘ පදය, trusted ක්‍රියාපදය, the doctor කර්මපදය. ඒක අපි ඉදිරියට ගෙනාවා. කර්මපද ඉදිරියට අරන් තියනවා the doctor කියලා. ඊට පස්සේ අපි පාවිච්චි කරනවා whom. කර්මපදේ නිසා. ඒ අනුව කර්මපදය ලෙස භාවිතා වන තැන්වල වාක්‍යාංශය ආරම්භ වන්නේ whom මගින්. හැබැයි පුද්ගලයන් හඟවන වාක්‍යාංශවල I have a friend whose hobby is gardening. I have a friend whose hobby is gardening. මට යාළුවෙක් ඉන්නවා ඔහුගේ විනෝදාංශය ගෙවතු වගාව. මෙහිදී යාළුවට අයිති his hobby කියන එක තමයි ඔතන his වෙනුවෙන් whose කියලා එම වාක්‍ය සම්බන්ධකයේ යොදලා තියෙන්නේ අයිතිය දක්වන විට. He is a man whose plans I appreciate very much. He is a man whose plans I appreciate very much. මං ගොඩාක් අගය කරන සැලසුම් ඔහුගේ නැත්නම් එම මිනිස්යාගේ කියන එක තමයි ඔක කියන්නේ. එතකොට ඒ මිනිසාගේ කියන අදහස දීම සඳහා තමයි පාවිච්චි කරන්නේ. එහෙනම් අයිතිය ප්‍රකාශ කිරීමක් එතෙන්දී අපි whose භාවිතා කරනවා. The girl whose talents made her famous. ගැහැණු ළමයාගේ දක්ෂතා ඇයව ප්‍රසිද්ධ කළා. එතකොට මේ දක්ෂතා ගැහැණු ළමයාට අයිති නිසා අපි whose කියන සම්බන්ධක පදේ නැත්තම් වාක්‍යාංශය ආරම්භ කරන relative pronoun එක භාවිතා කරනවා. ඒ අනුව අපිට who කර්තෘ පදයක් ලෙස වාක්‍යයක යොදන තැන්වල වාක්‍යාංශය ආරම්භ කිරීමටත් කර්ම පදයකින් වාක්‍යාංශයේ මුලට කර්ම පදයක් යෙදিলা කර්ම පද යොදන වාක්‍යාංශවල whom භාවිතා කරනවා. අයිතිය දක්වන වාක්‍යවල වාක්‍යාංශය ආරම්භ කිරීමට whose භාවිතා කරනවා. who, whom, whose යන පද මිනිසුන් එහෙම නැත්නම් පුද්ගලයන් සඳහා අපි වාක්‍යාංශය යොදනකොට ඒවායි භාවිතා කරනවා. The computer which I bought was very expensive. මා මිලදීගත් පරිගණකය ඉතා ගණන්. එතකොට මෙතෙන්දී කම්පියුටරය ගැන කියන්නේ එහෙනම් එතෙන්දී අපි which පාවිච්චි කරනවා යම් දෙයක් පිළිබඳව අපි කතා කිරීමේදී මෙතෙන්දී which භාවිතා කරනවා. A thermometer is an instrument which is used to measure temperature. මෙහිදී which භාවිතා කරනවා thermometer කියන එක පිළිබඳව නිසා යම් දෙයක් නිසා. The pharmacy which is near the bank is very small. බැංකුව ළඟ තියෙන පාමසිය ඉතා කුඩායි. මෙහිදී පාමසිය ගැන කතා කරනවා. එතකොට which එක භාවිතා කරනවා. යම් දෙයක් පිළිබඳව වාක්‍යාංශ ලිවීමේදී වාක්‍යාංශය ආරම්භ කිරීමට අපි which භාවිතා කරනවා. Which I bought was very expensive. Which is used to measure temperature. Which is near the bank is very small.
ඒ ආදි වශයෙන් අපිට භාවිතා කරන්න පුළුවන්. ඒ අනුව who which වැනි පද සඳහා අපිට that භාවිතා කරන්නත් පුළුවන්. that උත් භාවිතා කරනවා defining relative clauses වල. non-defining relative clauses. පුද්ගලයෙකු හෝ දෙයක් පිළිබඳව අතිරේක තොරතුරු එනම් අත්‍යවශ්‍ය නොවන තොරතුරු ලබා දීමට මෙම වාක්‍යාංශ අපි භාවිතා කරනවා. Our class teacher who always comes early is very kind. නිතරම වේලාසනියෙන් එන අපේ පන්තිභාර ගුරුතුමා ඉතා කාරුණිකයි. එහිදී our class teacher, who වලින් වාක්‍යාංශය ආරම්භ වෙලා ඒක ආය early කියන තැන කමාවකින් වෙන් වෙලා තියෙනවා. Mr. Piyankara who has much experience will join us soon. Mr. Piyankara who has much experience will join us soon. ගොඩාක් අත්දැකීම් තියෙන ප්‍රියංකර මහත්මයා ඉක්මනට අපි සමග සම්බන්ධ වෙයි. මෙහිදීත් වාක්‍යාංශ කමා මගින් වෙන් කරලා තියෙනවා. His best lessons which were famous among many students were on grammar. ඔහුගේ හොඳම පාඩම් ළමයි අතරේ ගොඩාක් සිසුන් අතර ජනප්‍රිය වුණේ ව්‍යාකරණ පාඩම් කියන අදහස තමයි උතන තියෙන්නේ. මෙහිදීත් කමා දෙකක් මගින් තොරතුරු වෙන් කරලා තියෙනවා. මෙහිදී කමාව භාවිතා කිරීම අත්‍යවශ්‍යයි. ඒ වගේම that මෙහිදී භාවිතා කරන්නේ නැහැ. මෙම relative clauses පිළිබඳව කතා කිරීමේදී defining relative clause වලින් කරන්නේ නිශ්චිත පුද්ගලයෙකු හෝ දෙයක් පිළිබඳව තොරතුරු ලබා දීම. එනම් ඒ තොරතුරු ටික අනිවාර්යෙන් ඒ වාක්‍ය තුල තිබිය යුතුමයි. නැත්තම් ඒ වාක්‍යෙහි තේරුම පැහැදිලි වෙන්නේ නැහැ. හැබැයි non-defining relative clauses වලින් දෙන්නේ පුද්ගලයෙකු හෝ දෙයක් පිළිබඳව අතිරේක තොරතුරු, අත්‍යවශ්‍ය නොවන තොරතුරු. එනිසා එම තොරතුරු එහාට මෙහාට වුණා කියලා තේරුම් ගැනීමේ ගැටලුවක් නැහැ. මෙන්න මේ පිළිබඳව සමස්තය සාකච්ඡා කිරීමේදී විශේෂයෙන් සලකා බලන්නට අවශ්‍යයි. මගේ YouTube එකේ ගොඩාක් පාඩම් 50ක් විතර අන්තර්ගත වෙලා තිබෙනවා. මෙම පාඩම් නරඹලා subscribe කරලා share කරලා තමන්ගේ දැනුම දියුණු කරගන්නවා ඇතැයි මම විශ්වාස කරනවා. එසේ කිරීමට ශක්තිය ධෛර්යය ලැබේවා යයි ප්‍රාර්ථනා කරනවා.